මිකොඩුවත් තේරෙන්න බැරිද අපි මේ කම්පියුටර් ගේම් එකක් ඇතුලේ ඉන්න කැරක්ටර්ස් වෙන්නේ නැති කියලා. අද කතා කරමු ෆර්මි පැරඩොක්ස් එකේ දෙවනි කොටස. අපි ෆර්මි පැරඩොක්ස් එක ගැන එක වීඩියෝ එකක් කරා මේ අද්භූත විශ්වය තුල. ඉතින් ඒකෙන් කතා කරා ඇයි මෙච්චර කලක් අපිට මේ ඒලියන්ස්ලා හමුුනේ නැත්තේ කියලා. ඉතින් පළවෙනි වීඩියෝ එකෙන් කතා කරේ ද ග්‍රේට් ෆිල්ටර් එක ගැන. මේ වීඩියෝ එකෙන් බලනවා තවත් විද්‍යාව තුළ කතා වෙන තවත් කාරණා කිහිපයක්. ඇයි මේ ඒලියන්ස්ලා අපිට හම්බුනේ නැත්තේ? කොහොම මේ කට්ටිය කියලා. අතරම විද්‍යාව තුළ දැන් තරමක් ලොකුවට කතා වෙනවා අපි කම්පියුටර් ගේම් එක ඇතුලේ ඉන්න කැරක්ටර්ස් වෙන්නේ නැද්ද කියලා. Right now, we're inside a computer program. Is it really so hard to believe? මේක හඳුන්වනවා simulation argument එකක් නැත්නම් simulation hypothesis කියලා. අපේ computer games එහෙම නැත්නම් computer simulation තාක්ෂණය තාම අවුරුදු 60ක් විතර තමයි පරණ. ඉතින් මේ අවුරුදු 60 ඇතුළත බලන්න දැනට තියෙන සමහර අලුත් computer games කොයි තරම් real ද කියලා. නිකමට හිතන්න මේ තාක්ෂණය දැන් මේ අවුරුදු 60ක් 50ක් 60ක් දිනු වෙච්ච තාක්ෂණය තව අවුරුදු 10000ක් ලක්ෂයක් එහෙම නැත්නම් අවුරුදු මිලියනයක් විතර ඉස්සරහට ගියොත් කොයි වගේ දිනු තාක්ෂණයක් තියෙන්නේ. ඉතින් ඒ කරුණ පාදක කරගෙන විද්‍යාඥයෝ හිතනවා අපි කම්පියුටර් සිමියුලේෂන් එකක් වෙන්න ඇද්ද කියලා. ඇත්තටම සමහර විද්‍යාඥයෝ මේක නිකන් කටකහනුවට කියන දෙයක් නෙමෙයි. සමහර විද්‍යාඥයෝ මේ පිළිබඳව තර්කක් මේ පිළිබඳව තියෙන සියුම් නිරීක්ෂණත් ක්වොන්ටම් තාක්ෂණය අනුව ඉදිරිපත් කරලා පෙන්නනවා. ඉතින් ෆර්මි පැරඩොක්ස් එකට මේක අදාළ වෙන්නේ සමහර විට මේ අපි කම්පියුටර් ගේම් එකක වෙන්න පුළුවන් ඉන්නව ඇත්තේ මේ කම්පියුටර් ගේම් එකේ ඒලියන්ස්ලා කියන කොටස මොඩියුල් එක තාම ප්ලග් කරලා නැතුව ඇති. ඉතින් ඒක නිසා තමයි මෙච්චර කලක් අපිට ඒලියන්ස්ලා හම් වෙන්නේ නැතුව ඇත්තේ කියලා කාරණාත් මේ ෆර්මි පැරඩොක්ස් එක වටා කතා වෙන්නේ. ඒ වගේම මේ විද්‍යාව තුළ තවත් ආන්දෝලනාත්මකව කතා බහ වෙන අනිත් කාරණය තමයි හොලෝග්‍රැෆික් ප්‍රින්සිපල් එක. දැනට අපි අතර ඉන්නේ ඉතා ශ්‍රේෂ්ඨතම භෞතික විද්‍යාඥයෙක් වන ස්ටීවන් හෝකින් මහත්තයා මේක ලොකුවට කතා බහ කරනවා. අපි බ්ලැක් හෝල් එකක වටේ තියෙනවා කබුල්ලක්. ඒකට කියනවා ඉවෙන්ට් හොරයිසන් එක කියලා. මේ ඉවෙන්ට් හොරයිසන් එකේ තියෙන ඉන්ෆර්මේෂන් වලින් ප්‍රොජෙක්ට් කරන මේ නිකන් 3D සිමියුලේෂන් එකක් වගේ දෙයක් වෙන්නේ නැද්ද කියලා දැනට විද්‍යාඥයෝ තර්ක කරනවා. ඉතින් මේක තමයි හොලෝග්‍රැෆික් ප්‍රින්සිපල් එක කියලා හඳුන්වන්නේ. ඉතින් ඒ ඉන්ෆර්මේෂන් වල සමහර විට මේ ඒලියන් කියන කන්සෙප්ට් එක නැතුව ඇති. ඉතින් ඒක තමයි මේ මෙතෙක් කලක් අපිට ඒලියන්ස්ලා නැතුව ඇත්තේ කියලා මේ ෆර්මි පැරඩොක්ස් එක ගැන කතා වෙද්දී කතා වෙනවා. ඒත් එක්කම තවත් සමහර අය තර්ක කරනවා දැන් අපි හොයනවා මේ ඉන්ටෙලිජන්ට් ලයිෆ් එකක් අපි වටේ තියෙන මේ මේ ශීලපතේ තුල ළඟපාත තියෙන ග්‍රහවක වල අපි හොයනවා. ඉතින් සමහර විට මේ ශීලපතේ තුල සුපර් ඉන්ටෙලිජන්ට් එකක් සුපර් ප්‍රීඩේටර් කෙනෙක් ඉන්න පුළුවන්. මේ යම්කිසි ටයිප් 2 වල ඉඳලා ටයිප් 3 වලට වගේ පණින ජීවීන් සහ මුලින්ම නැති කරලා දාන්න. ඉතින් ඒගොල්ලෝ විතරක් මේ විශ්වය ඒගොල්ලෝ විතරක් මේ ශීරපතේ අල්ලගෙන ඉන්න වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා අපිට මේ වගේ අර ටයිප් 2 ටයිප් 3 සිවිලයිසේෂන් නැති වෙන්න දකින්නේ නැතුව තියෙන්න පුළුවන්. ඉතින් අපිටත් අනාගතේ ටයිප් 3 වලට වගේ යද්දි සමානට අපිටත් ගේම හම්බෙන්න පුළුවන් මේ වගේ කෙනෙක් මේ වගේ යම්කිසි කොලොනි එකක් පැතිරිලා තියෙනවා. තවත් ආකාරයකට කියනවා අපේ තාක්ෂණය සමහරට දියුණු නැතුව ඇති මේ වගේ සුපර් ඉන්ටෙලිජන්ට් එකක් අහු කරගන්න තරම්. දැන් මේ තාක්ෂණ පරිණාමය තුළ සමහර විට එක කාල පරිච්ඡේදයක විතරක් වෙන්න පුළුවන් මේ රේඩියෝ තාක්ෂණය පාවිච්චි කරනවා ඇත්තටම. මොකද සෙටියකිනුත් අපි හොයන්නේ මේ පිටතින් එන රේඩියෝ සිග්නල්ස් තමයි. ඉතින් සමහර විට රේඩියෝ සිග්නල් කමියුනිකේට් කරන්නේ නැතුව ඇති මේ සුපර් ඉන්ටෙලිජන්ට් ලයිෆ් එකක්. ඉතින් අපි වුණත් අනාගතේ තව අවුරුදු දහස් ගණක් යද්දි සමහරට රේඩියෝ තරංග අමතක කරලා වෙනත් ක්‍රම උපායන් පාවිච්චි කරන්න පුළුවන් කමියුනිකේට් කරන්න. ඉතින් ඒක නිසා අපිට මේ ඉන්ටෙලිජන්ට් ලයිෆ් එකක් විශ්වය තුළ හමු නොවි තියෙන්න පුළුවන්. තව සමහරට කල්පනා කරන ආකාරයට මේ සුපර් ඉන්ටෙලිජන්ට් ලයිෆ් එකක් සමහරට විශ්වය තුළ හැංගිලා ඉන්නත් පුළුවන්. ඒගොල්ලන්ට ඒගොල්ලන්ගේ කමියුනිකේට් කරන ඒගොල්ලෝ කමියුනිකේට් කරන තාක්ෂණය එළියට කාන්දු නොවී. ඉතින් එහෙම හිටියොත් අපිට සුපර් ඉන්ටෙලිජන්ට් ලයිෆ් එකක් හොයාගන්න බැරි වෙන්න පුළුවන්. තවත් ආකාරයට කල්පනා කරලා බැලුවොත්
අපිට ඇත්තටම සුපර් ඉන්ටෙලිජන්ට් ලයිෆ් එකක් අපේ ළඟපාත හිටියත් අපිට හොයා ගන්න පුළුවන් වේවිද? දැන් උදාහරණයකට අපි බලමු කූඹි ගුලා. දැන් කූඹි සහ අපි කියන අය පරිණාමිකව අවුරුදු මිලියන ගණනක් පරතරයක් තියෙනවා. ඉතින් අපේ අපෙන් ඉස්සරහ අපි ඉතින් අපි සහ සුපර් ඉන්ටෙලිජන්ට් ලයිෆ් එක මේ අවුරුදු මිලියන ගණනක් තරම් ඉස්සරහ ඒගොල්ලෝ දියුණු තාක්ෂණයක් පාවිච්චි කරනවා. සමහරවිට අර කූඹින්ට අපි නොදැනුණා වගේ අපිට ඒ ඉන්ටෙලිජන්ට් ලයිෆ් එකක් නොදැනෙන්න පුළුවන්. ඉතින් අපි අවට ඒගොල්ලෝ හිටියත් මේ අපි අපිව අල්ලගෙන හිටියත් ඒගොල්ලෝ සමහරවිට අපිට නොදැනෙන්න පුළුවන් ඒ තර්කයට අනුව. ඒත් එක්කම තවත් සමහර අය තර්ක කරනවා අපි මේ ටයිප් 3 කියන කන්සෙප්ට් එක ටයිප් 3 සිවිලයිසේෂන් කියන කන්සෙප්ට් එක සමහර විට අපි හදාගන්න දෙයක් විතරක් වෙන්න පුළුවන්. මොකද තාක්ෂණයේ දියුණුවේදී සමහර විට මේ ජීවීන් තමන්ගේ විශ්වය ආක්‍රමණය කරන එක නෙමෙයි ප්‍රධාන දේ වෙන්නේ. සමහර විට ඒගොල්ලෝ මොකද්ද මේ විඥානය කියලා කියන්නේ, මොකද්ද මේ විශ්වය කියන එක තේරුම් අරගෙන සමහර විට ඒගොල්ලෝ වෙනම ආකාරයේ තමන්ටම අදාළ විශ්වයක් හදාගෙන තමන්ටම අදාළ ලෝකවල සමහර විට සතුටෙන් ආතල්ලකේ ජීවත් වෙනවා ඇති මේ විශ්වය එක්ස්ප්ලෝර් කරන්නේ නැතුව. ඉතින් අපිට උනත් අර මුං විශ්වවල තියෙන ආකාරයට හිතන්න පුළුවන්. සමහර විට අපේ විඥාණය කොහට හරි කම්පියුටර් එක ප්‍රෝග්‍රෑම් එකට කොපි කරලා අපිට අවශ්‍ය විශ්වයක් හදාගෙන ඒ තුල ජීවත් වෙන්න පුළුවන්. මේ අපේ බොඩි එක කොහේ හරි ෆ්‍රීස් කරලා තියලා ඉතින් එහෙම කරන්න පුළුවන් නම් අපිට විශ්වයේ වෙනත් තැන් හොයාගෙන විශ්වය එක්ස්ප්ලෝර් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් එහෙම හින්දා සමහර විට විශ්වයේ වෙනත් තැන්වල සුපර් ඉන්ටෙලිජන්ට් ලයිෆ් එකක් අපිට හොයාගන්න නැති වෙන්නත් පුළුවන්. ඉතින් මේ වගේ කරුණු රාශියක් මේ ෆර්මි පැරඩොක්ස් එක වටා කතා බහ වෙනවා. ඔයාලා හිතන්නේ මොකද්ද මෙච්චර කලක් ඇයි අපිට ඒලියන්ස්ලා හමු නූන්? සමහර විට ඕගොල්ලෝ තුලත් හරි අපූරු මත අයිඩියාස් ඇති. ඉතින් ඒව දැනගන්න කැමති මමත් දාන්න මේ වීඩියෝට කමෙන්ට් එකක්. එහෙමනම් ඉතින් අපි තවත් වීඩියෝකින් හමුවෙමු. අමතක කරන්න එපා පහුගිය වීඩියෝකින් අපි කතා කරා වෝම් හෝල්ස් ගැන. ඒ වගේම තමයි ඉන්ටර්ස්ටෙලර් මූවි එකේ කතා වෙන තවත් සමහර කන්සෙප්ට්ස් ඉස්සරහට වීඩියෝ වලින් කතා කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. මෙච්චර කලක් වීඩියෝ කතා එක්ක එකතුනේ නැත්නම් subscribe කරලා එකතු වෙන්න. මාත් එක්ක Facebook එකේ වීඩියෝ කතා Facebook එකේ ඔයගොල්ලන්ට එකතු වෙන්න පුළුවන්. එහෙමනම් ඉතින් බොහොම ස්තුතියි මේ වීඩියෝ එක බැලුවට. ඔයගොල්ලෝ දාන comments, ඔයගොල්ලෝ දාන like මම ගොඩාක් අගය කරලා සලකනවා. ගිහින් එන්න මම සම්පත් වීඩියෝ කතාවලින්.